අලුත් තැනක් අලුත් දෙයක් ගැන දැනගන්න ආස ඔයාලා හැමෝම හන්ට අපි වෙල්කම් කියලා පිළිගන්නවා. අද අපි කරන්න යන්නේ අපේ හතරවෙනි අන්බොක්සින් වීඩියෝ එක. ඉතින් අද අපි අන්බොක්ස් කරන්න යන්නේ Fantech K511 ගේමින් කීබෝඩ් එක. මේ කීබෝඩ් එක ගොඩක් වැදගත් වෙන්නේ ගේමින් කරන අයට, ඒ වගේම එඩිටින් කරන අයට. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙනම් අපි අන්බොක්ස් කරන්න කලින් බලමු වෙනදා වගේම පෙට්ටිය දෙන විස්තර මොනවද කියලා. ඉස්සල්ලාම පෙට්ටියේ ඉස්සරහ පැත්තේ තියෙනවා කීබෝඩ් එකේ ෆොටෝ එකක්. මෙතන ගහලා දෙනවා කම්පැනි නේම් එක Fantech. ඒත් එක්කම තියෙනවා කීබෝඩ් එකේ නම Hunter Pro. ඒත් එක්කම මෙතන තියෙනවා කීබෝඩ් එක ගැන විස්තර. ඒත් එක්කම බලමු පෙට්ටියේ එහා පැත්තේ තියෙන මොනවද කියලා. පිටිපස්සෙත් ඒ විදිහටම තියෙනවා කම්පැනි එකේ නම. ඒත් එක්කම මෙතන තියෙනවා කීබෝඩ් එක ගැන විස්තර. ප්‍රොඩක්ට් නේම් එක, කේබල් එක ගැන විස්තර මෙතන තියෙනවා. එහෙනම් අපි අන්බොක්ස් කරලා බලමු කීබෝඩ් එක. ඉතින් මේ විදිහට තමයි ඉස්සෙල්ලාම බොක්ස් එක ඕපන් කරාම අපිට පේන්නේ කවර් කරලා තියෙනවා කීබෝඩ් එක. අපි කීබෝඩ් එක එළියට ගමු. මෙන්න තියෙනවා කීබෝඩ් එක. ඒත් එක්කම තව බොක්ස් එකේ ඇවිල්ලා තියෙනවා වොරන්ටි කාඩ් එක. ඒත් එක්කම යූසර් මැනුවල් එක අපිට කීබෝඩ් එකත් එක්ක ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපි දැන් කීබෝඩ් එක ලැප් එකට කනෙක්ට් කරන් යමු. ඉතින් මේ විදිහට තමයි කීබෝඩ් එක තියෙන්නේ. අපි බලමු මේක කොහොමද ස්මූත්ද ඒ ගැන විස්තර. ඉතින් අපිට මේ කීබෝඩ් එකේ ලයිට් ඕෆ් කරගන්න හැම ඕනනම් මෙතන වෙනම කී එකක් එවලා තියෙනවා. ඒ කී එක ප්‍රෙස් කරාම අපිට මේකේ තියෙන ලයිට් ටික ඕෆ් කරගත්ත හැකි. කීබෝඩ් එක අපි චෙක් කරලා බැලුවා. ගොඩක් ස්මූත්. ගේමින් කරන අයට නම් ගොඩක් වටිනවා මේ කීබෝඩ් එක. මේ වෙනකොට මේ Fantech කියන කම්පැනි එක ගොඩක් ගේමින් කරන අයට කීබෝඩ්, මවුස්, හෙඩ්සෙට් වගේ ගොඩක් ප්‍රොඩක්ට්ස් මේගොල්ලෝ එළියට දාලා තියෙනවා මේ Fantech කියන බ්‍රෑන්ඩ් නේම් එකෙන්. ගොඩක් හොඳ ක්වොලිටියක් තියෙන ප්‍රොඩක්ට්ස් තමයි මේගොල්ලන්ගේ තියෙන්නේ. ඉතින් මේකේ යූසර් මැනුවල් එක ගත්තාම මේකේ යූසර් මැනුවල් එකේ තියෙනවා මේ කීබෝඩ් එක ගැන විස්තර, ඒත් එක්කම කීබෝඩ් එකේ සයිස් එක කොච්චරද කියන එක, ඒත් එක්කම තියෙනවා key function map එක. මේකත් අපිට කනෙක්ට් කරගන්න ඉන්නේ USB port එකට. අද අපි අන්බොක්ස් කරේ Fantech කම්පැනි එකේ Hunter Pro කීබෝඩ් එක. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු.